මේ ඔබ අද දකින ෆ්ලවර් රෙසර්වේෂන් එක මම කරේ top model by Thekla Dharani Mrs Sri Lanka 2026. එයාගේ මේ ෆ්ලවර්ස් ටික එයාට ලස්සනට තියාගන්න ඕනේ කියලා මට මේ දේ කරලා දෙන්න කිව්වා. ඉතින් මගේ ජීවිතේ පළමු අවස්ථාව මට මේ ගැන අත්දැකීමක් තිබ්බේ නැහැ. නමුත් මං ඒ දේ බාරගත්තා. හැබැයි දුකට චූටි කාරණාවක් තියෙනවා. හැබැයි මට මේ මල් ටික හම්බ වෙනකොට ඒ මල් ටික චුට්ටක් පරණ වෙලා. ඉතින් මට ලොකු බයකුත් ඇති වුණා මේ දේ මට ලස්සනට කරගන්න බැරි වෙයිදෝ කියලා. නමුත් මට කරන්න පුළුවන් උපරිම දෙයක් මම ඇය වෙනුවෙන් කරා. ඇය ඒ දේ ලබාගෙන ඉතාමත් ප්‍රීතියට පත් වුණා. ඒ ඉතාමත් අලංකාරව කර දුන්න නිසා. ඉතින් මම හිතනවා මගේ ජීවිතේ ෆ්ලවර් රෙසර්වේෂන් මට ඉදිරියේදී ඕනෙම කෙනෙක්ගේ දෙයක් කරන්න පුළුවන් කියන ආත්ම ශක්තිය මට ඇති වුණා..